සුබ දවසක් යාළුවනේ ඔයාලා සියලු දෙනාටම. මං ඔයාලගෙන් මුලින්ම ඉල්ලනවා අපේ පේජ් එක ෆලෝ කරලා නැත්නම් ෆලෝ කරන්න, ෂෙයා කරන්න, මේ ලයික් කරන්න කියලා මං ආදරෙන් ඉල්ලනවා. අපි අද 2 කලර් සෙට් එකක් බලමු. මේක තමයි මේක අන්කොමන් ඩිසයින් එකක්. මේක තමයි හෙඩ් පීස් එකට එන්නේ. මේක මැද කොටසට ඒ කියන්නේ ඔසරි අඳින අඳිර අඳිද්දි පොටට එන්නේ මේ විදිහට. මේකේ ජැකට් එකත් එන්නේ හෙඩ් පීස් එකේ ඩිසයින් එකමයි. මේ ජැකට් එක මේ විදිහට එනකොට මම මේ ඔසරියට අඳින විදිය පෙන්නන්නේ. සාරියට අඳින විදිහ අපේ පේජ් එකේ ඩමි දාලා තියෙන ඒ වගේ ඔයාලට ගන්න පුළුවන්. මේ විදිහට තමයි ඔසරි පොටට එන්නේ මේ කෑල්ල. එතකොට හෙඩ් පීස් එක ජැකට් ඩිසයින් එකෙන්ම තමයි හෙඩ් පීස් එකත් එන්නේ. හෙඩ් පීස් එක මෙහෙම එද්දි මේ විදිහට ලුක් එකක් තමයි එන්නේ. ඒකත් ගොඩක් ලස්සනයි. තව එකක් බලමු. මේක ක්‍රීම් ඇන්ඩ් රෙඩ්. මේකේ හෙඩ් පීස් එක මෙහෙම මේකේ මේ ඉරි වගේ ඩොට් ඩිසයින් එක තමයි මේ පොටට එන්නේ. ඒ කියන්නේ සාරි පොටට එන්නේ. ඔසරි පොටට එන්නේ. සාරි අඳිද්දි ඒක පීට් වලට එනවා. මේක තමයි ජැකට් පීස් එක මේ විදිහට එන්නේ. ඔසරි අඳිද්දි මේක ඔහොම මේක තමයි පොටට එන්නේ. පොට හරියට එන්නේ මේ විදිහට. සාරි අඳිද්දි ඒක ප්ලීට් වලට එන්නේ. ලස්සන සාරි එකක් මේකත්. මේ විදිහට තමයි හෙඩ් පීස් එක මේ විදිහට එනවා. මේ වගේ තමයි සාරිය ඔසරි ඇඳහම එන්නේ. ඒකත් ලස්සන ඩිසයින් එකක්. අපි තව එකක් බලමු. මේකත් අපේ අලුත් ඩිසයින් එකක්. ඒකත් මේ විදිහට තමයි හෙඩ් පීස් එක එන්නේ. මේක මැද කොටසට එනවා. මේකත් ලස්සන කලර් දෙකක් සහ ලස්සන ඩිසයින් එකක්. මේකේ හෙඩ් පීස් එක එන්නේ මේ ග්‍රීන් කලර් එකෙන්. ග්‍රීන් කලර් එක හෙඩ් පීස් එකට එද්දි මේකේ මේ විදිහට මේ ඩිසයින් එක එනවා සාරි පොට දිගට. එතකොට මේකේ හෙඩ් පීස් එක එන්නේ හෙඩ් පීස් එක එන්නේ මේ විදිහට. මේක තමයි හෙඩ් පීස් එකට එන්නේ. ඉතින් මං ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා අපිව ෆලෝ කරලා තියාගන්න. ඔයාලට අලුත් ඩිසයින් ඉස්සරහට අපි ගොඩක් අරන් එනවා. ඒවා බලා ගන්න පුළුවන් ඔයාලට අපිව ෆලෝ කරලා තියාගන්න කියලා. ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලට සියලු දෙනාටම සුබ දවසක්. ආයුබෝවන්.